আরে বাপরে, ইসরার বুড়ি আইডিয়া রাখছি না আপে, মেয়ে কোর্স থেকে পড়ি মেয়ে, এখানে কম্পিউটার গেম কম্পিউটার সিমুলেশন আগে এভাবে হাদান না, এটা কোর্স থেকে সম্পূর্ণ আপে এডিট করেলা মেয়ে। আপনি জানো তিয়ে না হ্যামে এক একটা অ্যাক্টিভিটিস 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 অ্যাক্টিভিটিস, এখানে ওয়া হিতান নক দেন আপনি স্টক মার্কেটে গেলাম মানে মেয়ে কোটা সে গ্রাম পাশে মানে মেয়ে অ্যাক্টিভিটিস টিকে করান রোন ওয়া এবার ক্রিপ্টো ক্লাস গেলাম ওয়া মেয়ে কোটা সে করার হচ্ছে মেয়ে অ্যাক্টিভিটিস টিকে ওয়া এক বালা লেভেল বেলা মে দেখ ক্লাস কে ক্রিপ্টো কে উইক ওয়ান ইভার না ইলাঙ্গটা মানে মে অ্যাক্টিভিটিস টিকে করলা ওন ওয়া উইক টু এ কেন এতো মে কার কম্পিউটার গেম মে এগিং একটা প্রোগ্রেস এন ও আগে গেম মে কে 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 অ্যাক্টিভিটিস করান পে ওয়া উইন করান এতো আপি দানো অ্যাক্টিভিটিস দা লেভেল বেলা মে কোর্স কে সিলেবাস কে সম্পূর্ণ রিভ্যাম্প করেন কেন সিলেবাস কে এ বিদ্যির মধ্যে এন ওয়া নাউ আতর মেদট আপি দানো অ্যাক্টিভিটিস এন্ড অ্যাসাইনমেন্টস হারে দা লেভেল বেলা মেক আপি হাদানো গেম মেকআপ করে ইতর এখানে এতকোট দেনেট মে ক্লাসেস হলে ইন স্টক কি কে ক্রিপ্টো কে ড্রপ শিপিং কে তুনে মে ইন কাটি এটা ইতর নেমাদাত কেমতি না কোর্স কাত থেকে মূলে ইন আগটে এই অ্যাক্টিভিটিস টিকে আপি দাল ইভার করে এম্পাস অ্যাসাইনমেন্টস এক সম্বন্ধ পুলুয়াং দিয়ে হাদানো সামান্য আপি কি ইলাঙ্গ আউরুদ্ধ দেখে আত্তুলো তো মেয়েকে হারি মিটে বাড়া মে মেয়েকে আপটি তিন দেতাও আপটি মিটে বাড়া মেয়েকে পড়া এন্টারটেইনমেন্ট গাতিয়ে পড়া কবি রেডি করে গান মানে পড়া এখানে কেন একটা পড়ি ফান্ডে গাতি না তো না করেন গামা এতকুটে এতকুটে এ বিধি হাটা মেয়ে দেখ আপে দেনটা দিয়ে আমি কোর্স থেকে দিয়ে নো কোর্স থেকে আমি আম দেওয়া দিকে আপনি রিকোয়েস্ট করে নো এক্সামস দিয়ে নো ফাইনাল কোর্স থেকে দিয়ে নো এতটা এ বাকে না তো পড়া কোগুলো মেয়ে কি হিতান না দেয়া পড়ি টাইম মেঘা তামাং এর পাশে পড়ি পাট করেন পড়ি প্রসেস শেখা এতকুটে এ বিধি হাটা মিটে বাড়া ওয়ার দিন মেয়ে কন্টেন্ট মে মে কোয়ালিটি বেডি করে হাত না দেনাট ইন্ন কাটিটা এক মে আপি অনিবার্যম দেন দিয়ে লেভেল বেলা এগুলো এ লেভেল এটা আপডেট করে নো আনিত তামাই মে কোর্সেস হলে মাদক দিয়ে আগান না আপি ক্রিপ্টো হারে স্টক হারে ড্রপ শিপিং মে হেমাদে এরকম আপনি মিলে গেলাম কিয়ে দিয়ে নি মে লেকচারার্স লাগে দিয়ে না মে এইখানে টাইম টাইম মেকার দিয়ে না ভ্যালুয়েশন মতো পাদান করলা আপনি আন্নে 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 তাও আউরুদ্ধ কেন কোটা দেখাক কেন কোটা তুনাক কেন কোটা হাত রাখ কেন কোটা ওয়ালা দান না আপনি মেয়েকে দেন ক্যাপাবিম থেক দেন আপনি তিন পার্সোনাল বিজনেস তিন দেন আপনি মেয়ে করেন হেমা লেকচার কিনে গেম পার্সোনাল বিজনেস তিন মাগে তিন এদের মেয়ে পার্সোনাল বিজনেস হলে ইনকামস ভ্যাডি বেরো হার এদের ওয়াহি দান না আপনি পার্সোনাল বিজনেস আপনি এফার্ট থেকে ওদের কোটা আপিটা আপনি তার নক মেয়েকে আপনি প্যাটাক আপনি ওদের কোটে আপনি মেয়েকে প্যাটাক এদের কোটে দাওয়া কেটে আপনি উপয়ান পুরো আগে তার 1 মিলিয়ন কিয়া নাম আপিটা আপিটা বেনাত বিজনেস থেকে প্যাটাক কেউ দৌড় কোটে আপনি পুরো 2 মিলিয়ন কিয়া এদের অনিবার্য কোর্স ফি বেড়ি বেন তিরন আপনি মুলিম পাটান গান কোটে কোর্স ফি 15 দা হয় না ড্যাং বেন কোটে কোর্স ফি আপনি এক স্টুডেন্ট এক বিন্দু কিংবা কোয়ালিটি কাটু করান নেই ඒක බිින්දුවකින්වත් කොලිටිය අඩු කරන්නේ හැබැයි අපි කෝස් පීස් වැඩි කරලා ඒ කියන්නේ මේ එක ස්ටුඩන්ට් කෙනෙක්ට දෙන මේක අඩු කරනවා ස්ටුඩන්ට් ස්ටුඩන්ට් කින් ගන්න මුදල තමයි වැඩි කරන්නේ ඒකට එක්ස්කියුස් මොකද ලෙක්චර් කෙනෙක්ගේ ටයිම් එකේ තියෙන වැලියු එක අනුවනේ අපි මිලක් කියන්න ඕනේ යම් කිසි දෙයකට එතකොට එන්න අපේ කෝසස් තව අවුරුද්දක් ගියාම අපේ තියෙන වැලියු එක ගොඩක් වැඩි. තව අවුරුදු 5ක් ගියාම ඊට වඩා වැඩි. 10ක් ගියාම ඊට වඩා වැඩි. එන්න මේ කෝසස් වලට සම්බන්ධ වෙන්න තියෙන ගාස්තුව, කමිට්මන්ට් එක එන්න වැඩි වෙනවා. අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. තව අවුරුදු 20ක් යනකොට සමහර තව අවුරුදු 10කින් ඔයා මේක කරනවා නම්, තව අවුරුදු 5කින් කරනවා නම්, තව අවුරුදු 3කින් කරනවා නම්, සමහරට මේ දැන් ගෙවන ගාස්තුවගේ 3-4 ගුණයක් අනිවාර්යයෙන්ම ගාස්තුවක් අපි අය කරනවා. මොකද අපි මුලින්ම අපි ක්‍රිප්ටෝ කාසෙක පටන් ගත්තේ 15,000. දැන් එනකොට 30,000. හැබැයි ඒක ඉන්ෆ්ලේෂන් වලටත් ඇඩ්ජස්ට් වෙච්ච නැති ගාණක් දාලා තියෙනවා. නමුත් ඒක නිසා ඒ තරම් කලයක් ඉන්නේ නැතුව ආරාධනා කරනවා හැමෝටම දැන් මේක තාම පොඩියට තියෙන වෙලාවේ තාම මේක දන්නේ ලංකාවෙන් මිනිස්සු ඒ කියන්නේ මේ පොඩි ප්‍රමාණයක්. හරි පොඩි ප්‍රමාණයක් කියන්නේ උන්නම් ඒ කියන්නේ අපි ගැන මෙහෙම ක්ලාස් තියෙනවා මේ වගේ දේවල් තියෙනවා කියලා මිනිස්සු අපි කියමු දන්නවා ඇති මිනිස්සු 40,000ක් 50,000ක් වගේ ප්‍රමාණයක් දන්නවා ඇති. ඒතර තව ටික දවසකින් මොක ලක්ෂයක් දෙනකනි ලක්ෂ දෙකක් දෙනකනි ලක්ෂ 10ක් දෙනකනි ඒ ලෙවල් එකට යනකම් ඉන්නේ නැතුව දැම්ම ජොයින් වුණොත් ඔබට ගන්න පුළුවන් අවුට්පුට් එක වැඩි. මොකද අපේ හැම එකක්ම අපි කරන්නේ
ඇටලිස් මම ඉන්නකම් මේ කෝසස් ලයිෆ් ටයිම් එතුර ඒගැන මිල වැඩි වුණත් පස්සේ මිල වැඩි වුණත් අපි මේ ඒවා මුලින් ඉන්න කට්ටියට දෙනවා. දැන් අපි මේ දැන් ෆයිනල් ඩාක් එකේ කියන්නේ සිනමා ඩාක් එක කලින් තිබ්බ ඩීසර් එක ෆයිනල් කෝස් එකේ සිලබස් එක සා මුලින්ම අය රීවෑම්ප් කරලා අලුත්ම ටිකක් ඇඩ් කරලා තින්නේ. සිලබස් එක 5 ටයිම්ස් වගේ වැඩි කරලා තින්නේ. ඉස්සර එක 1 අවර් කරේ. හැබැයි දැන් 1 අවර් නෙමෙයි සෙෂන් දැන් 10ක් 15ක් විතර තියෙනවා. දැන් 1 අවර් එකක් දාලා ඊට අමතරව තව සෙෂන්ස් 10ක් 15ක් টপ ප්‍රයොරිටි පොයින්ට්ස් අපි ඇඩ් කරලා තින්නේ. ඒතර පැය ගානක ඒ කියන්නේ මේ වීක්ස් සාමාන්‍යයෙන් වීක්ස් 10ක 15ක කන්ටෙන්ට් එකක් ඇඩ් කරලා තියෙන ෆයිනල් එක. ඒක අර මුලින් කාලේ අපි ලක්ෂයක අපිට ලක්ෂයක් කියවල දැන් අවුරුදු දෙක තුනකට කලින් අපිත් එක්ක සම්බන්ධ වෙච්ච ඒක ෆ්‍රී හම්බ වෙනවා. අපි දැන් ඒක ඔක්කොටම මැසේජ් දාලා තියෙන්නේ මේ ඔයගොල්ලෝ අවිල් ඇක්සස් එක ඉල්ල ගන්න අලුත් ටිකේ ඒ ටික අපි දෙනවා කියන එකට. ඒ ඇසයින්මන්ට්ස් ඒ හැම දෙයක්ම ඒගොල්ලන්ට හම්බ වෙනවා කියන එකට. ඒතකොට ඒගොල්ලන්ට ඒක වාසි. හරි මුලින්ම සම්බන්ධ වෙන එක. ඒක නිසා දැනට ඔයාලා කියන්නේ අපි එක කෝස් එකක් සමග විතරක් සම්බන්ධ වෙනවා. අනිවාර්යයෙන්ම ඔයාට ජීවිතේ සාර්ථක වෙන ස්කිල්ස් තුනක් අවශ්‍යයි. දැන් ඔයගොල්ලෝ හිතන්නේ මේ ජොබ් එකක් කරන ඉස්සෙල්ලා ජොබ් කරන ස්කිල් එකෙන් පෝසත් වෙන්න බෑ. ස්කූල් එඩියුකේෂන් කියන්නේ හදලා තියෙන ජෝන් ඩී රොකෆෙලර්. ඒතු එයා හදලා තියෙන එක ඒගොල්ලන්ට සේවකයෝ හදාගන්න. සේවකයෙක් කියලා ජීවිතය ජාග්‍රහණය කරන්න බෑ. ජීවිතය ජාග්‍රහණය කරන්න ස්කිල්ස් තුනයි ඕන. බිස්නස් ඇකියුමන් එක ප්ලස් මාකටින් ස්කිල් එක, ඉන්වෙස්ට්මන්ට් ස්කිල් එක, ට්‍රේඩින් ස්පෙකියුලේෂන් ස්කිල් එක. ওই ස්කිල් තුන ටාගට් කරලා තමයි අපි මේ කෝසස් කරන්නේ. හරි. අපි ඩ්‍රොප් ෂිපින් ඇන් ඩිජිටල් මාකටින් එක යනවා. මාකටින් ස්කිල් එක පැත්තේ. ඊළඟට බිස්නස් ඇකියුමන් ප්ලස් ඉන්වෙස්ට්මන්ට් එක යනවා ස්ටොක් මාකට් එක පැත්තෙන්. ඒතර ට්‍රේඩින් ඇන්ඩ් ස්පෙකියුලේෂන් පැත්ත අපි කවර් කරනවා ක්‍රිප්ටෝ එක පැත්තෙන්. තුනම එක වගේ වැදගත්. ඕනම බිලියන කෙනෙක් වුණත් ওই තුන ඇතුලේ ඉන්නවා. ඒගොල්ලෝ ජොබ් කරන්නේ නැහනේ. ඒතර ඕනම සල්ලිකාරයෙක් ගත්තොත් ওই තුන ඇතුලේම ඉන්නවා. টপ ලෙවල් එකේ කෙනෙක් ගත්තොත්. ඒක නිසා මේක සම්බන්ධ වෙන්න ගිහිල්ලා දැන් අපෙන් ක්‍රිප්ටෝ එක කරලා තව තැනක ස්ටොක් මාකට් කෝස් හොයන්නවත් අපෙන් ස්ටොක් එක කරලා තව තැනක ක්‍රිප්ටෝ එහෙම කරන්න එපා. වාට අපේ එක කරාම තේරෙනවා we are the smartest people. වාට එක තේරෙන්න ඕන. මේක දැන් වාට ගිහිල්ලා ඉවරලා එහෙම දෙකම කරපු කට්ටිය ඉන්නවා. දෙකම කරපු කට්ටිය ගලන හොඳ අයිඩියා එකක් තියෙනවා. හරිද? we are the smartest people in here. we are the smartest people in the room. මේක උගන්නන කට්ටියකින් අපි තමයි ලංකාවේ ස්මාර්ටස්ම කට්ටිය. වාට මොකක්ද කියන තියෙන චැලෙන්ජ් එක? අපි ඕන කෙනෙක් චැලෙන්ජ් කරනවා අපිත් එක්ක එන්න Zoom එකට අපි කතා කරමු අපිට තියෙන දැනුම මොකක්ද කියලා. එහෙම කවුරුත් එන්නේ අපි චැලෙන්ජ් කරන ඕන තරම් එන්න. අපි කතා කරමු ඉන්ටෙලිජන්ට් ඉන්වෙස්ටර් ගැන. අපි කතා කරමු ඉන්වෙස්ට්මන්ට් ගැන කතා කරමු. කවුරුත් අපේ චැලෙන්ජ් එක බාරගන්නේ. මොකද බය අපි කතා කරලා තියෙනවා. පර්සනලි කතා කරලා තියෙනවා. ඔය කියන ක්ලාස් කරන ඔක්කොටම කතා කරලා තියෙනවා. චැලෙන්ජ් කරන කවුරුත් එන්නේ. ඇයි එන්නේ නැත්තේ? නෝන්ඩි වෙයි කියලා බයයි. කතා කරන්න ආවොත් ඒගොල්ලෝ හිතන එකට වඩා අපි එතනින් එහාට ස්ටෙප් හතරක් පහක් එහාට දන්නවා අපි. ඒ කියන්නේ ඒගොල්ලෝ දන්නේ චෙස් බෝඩ් එකේ එක මූව් එකක් නම් අපි මූව්ස් පහක් 10ක් එහාට දන්නවා. ඉතින් ඒක නිසා මේ ඔයා යම් කිසි සබ්ජෙක්ට් එකක් ඉගෙන ගන්න ඕනේ ස්මාර්ට් මිනිස්සෙක් ඉන්නේ. වැඩිපුර කවුද? කවුද වැඩිපුර ස්මාර්ට් කියන එක බලන්න. මාකටිං අනම් මනම් කියන හැල බොරුවට රඟපාන ඒවා බලන්න එපා. ඒ රඟපාන එක නෙමෙයි ඇත්ත. මාකටිං මම දැක්ක මොකද්ද රෙකමෙන්ඩින් එකක් දාගෙන තියෙනවා. වර්ටෙක්ස් හරි මොකක් හරි මට නම් මතක නෑ. ඒක ජස්ට් මාකටින් වෙරි කන්ෆිඩෙන්ට්ලි කියනවා. හරි අපි තමයි මේ මෙහෙම කියලා. නෝ ජස්ට් මාකටින්. ජස්ට් මාකටින් යූ ලර්න් නතින්. මාකටින් එකට අහුවෙලා ගියා නම් හරි ඔක්කොම ඊට පස්සේ මේකත් එපා වෙලා ඉන්වෙස්ට්මන්ට් ඔක්කොම එපා වෙනවා. ඒක නිසා මාකටින් වලට අහුවෙන්න එපා. කල්පනා කරන ලොජිකලි යම්කිසි පොයින්ට්ස් ටිකක් අරගෙන දැන් අපි ඉදිරිපත් කරලා තියෙන චැනල් එකේ යම්කිසි පොයින්ට්ස් ටිකක් ඔය පොයින්ට්ස් ටික බැලුවාම ඔයාලට තේරෙනවා ඔයා ඉවැලුවේට් කරන මුලින්ම තේරෙයි සමහරට ඔයා බේසික් අයිඩියා එකක් අරගෙන ඔයා මේක දිහා බලන මේක වැරදි වගේ කියලා ටික කාලයක් යනකොට තමයි තේරෙනවා නෑ මේක හරි වගේ මේ කියන එක ඇත්ත වගේ පාසාව ටික කාලයක් යනකොට හිතනවා අපරාදේ මම කලින් මේකත් එක්ක කනෙක්ට් නොවුනේ අපරාදේ කියලා හිතනවා මොකද මේ ඉන්වර්ස් එකක් නේ කතා කරන්නේ පොඩි ස්මාර්ට්නස් එකක් ඕන ස්මාර්ට්නස් එක ඔයාලට ජජ් කරන්න පුළුවන් ඒගොල්ලෝ දීලා තියෙන කන්ටෙන්ට් අනුව තේරුණාද? ත්‍රවා හොඳ ස්මාර්ට් කෙනෙක් එක්ක තමයි ඔයා සම්බන්ධ වෙන්න ඕනේ. මෝඩියොත් එක්ක එකතු වෙලා වැඩක් නැහැ නේ ඔය නිකන් YouTube එකකින් එහෙම මෙහෙම බලලා ඉවරලා කෝස් එකක් අදාගෙන උගන්නන
සුද්දෙක්ගේ වීඩියෝ එකකින් අපි ඒක මුල ඉඳන් අගටම ඒ ටු ඉසෙඩ් මේ ගැන තියෙන ඔක්කොම ස්ටඩි කරලා ඔක්කොම ලෝකේ තියෙන පොතපත් ස්ටඩි කරලා දැන් වැඩි ඕනේ පොඩි කෙනෙක් පවා සමහරට ලංකාවේ කෝස් එකක් දැම්මම ඒකටත් ගිහින් බලනවා මෙයා මොකක් හරි අලුතින් දෙයක් උගන්වනවාද ඔක්කොම දැනගෙන තමයි අපි උගන්වන්නේ අපි කරන එක අම්මා අපි තමයි නම්බර් 1 එහෙම නෙමෙයි හරිද ඔය ඔක්කොම අපි බලනවා ලංකාවේ තියෙන ඔක්කොම කෝසස් බලනවා අපි ලෝකේ තියෙන ඔක්කොම බෙස් කෝසස් බලනවා ඒවට අපි ගෙවනවා ගෙවලා සම්බන්ධ වෙනවා සම්බන්ධ වෙලා ඒ ඔක්කොමත් බලලා ඒ වගේ තියෙන ටොප් ක්‍රිටිකල් අපි පොයින්ට්ස් තියෙනවා නම් වැලිඩ් පොයින්ට්ස් තියෙනවා නම් හැමතැනින්ම අරගෙන තමයි අපි උගන්වන්නේ බොරුවට මාකටින් වලට විඳන් කරන්නේ අපි ඉගෙනගෙන විඳන් කරන්නේ නොලෙජ් එකට නොලෙජ් එක හදලා ඒ නොලෙජ් එකේ තියෙන ඉම්පෝර්ටන්ට් එක තමයි ඉම්පෝර්ටන්ට් ඇන්ඩ් ලොජිකල් රෂනල් මොනවද කියලා ෆිල්ටර් අවුට් කරලා තමයි උගන්වන්නේ